සිවුරස්සේ තියෙන ජුණ්ඩ කපලා තමයි ඊළඟට මහාන කරන්න සිද්ධ වෙන්නේ. ඇයියකෝ මේක හරි කෙලියක් වුණානේ. ඒ පාර අපි කල්ලතෝනියලු. අපි බෞද්ධ විරෝධීන්ලු. අපි බුදුහාමුදුරන්ට ගරහනවලු. සමා අවසරයි අපේ හාමුදුරනේ. මං ඕක බුදුදහමේ හේතුඵල දහමෙන් හොයලා දෙන්නම්කෝ. හේතුව මොකද්ද? බෞද්ධයන්ගේ මුදුන් මල්කඩ කියලා විශ්වාස කරන අටමස්ථාන බාර පූජ්‍ය පල්ලේගම හේමරතන කියන හාමුදුරුවෝ. ඒ පූජනීය ස්ථානයේ ආවාසගය ඇතුලේ පුංචි දැරිවියක්ව දූෂණය කරා කියලා චෝදනාවක් එල්ල වෙනවා. එතකොට ඒ චෝදනාවලට අදාළ අධිකරණ ක්‍රියාමාර්ගයකින් උන්වහන්සේට අප ලැබිලා තියෙනවා. අප ලැබීම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි අප ලබා දෙන්න හේතුුනේ නිට්ටඹුව මූලස්ථාන පොලිස් පරීක්ෂක අධිකරණයට කියනවා අපි මූලික විමර්ශන ඔක්කොම අවසන් කරලා තියෙන්නේ කියලා. හැබැයි ළමා ආරක්ෂක අධිකාරිය පෙන්වලා දෙනවා. හැබැයි ශ්‍රී ලංකාවේ මාධ්‍යවේදියුන් පෙන්වලා දුන්නා. ඒ මූලික විමර්ශන හරියට ක්‍රියාත්මක වෙලා නැහැ කියලා. නීතිය ක්‍රියාත්මක වෙන්නේ දෙවිදියකට. ඒක එක හේතුවක්. අනිත් එක තමයි ඔය වගේ චෝදනාවකින් දැන් මුළු සමාජයේම ඇවිලිලානේ තියෙන්නේ. ඒකත් එක්ක බෞද්ධ ජනතාවට ප්‍රශ්නයක් තියෙනවනේ. බෞද්ධ ජනතාවට වේදනාවක් තියෙනවනේ. ඔබට මතකද හාමුදුරුවෝ 30 දෙනෙක්ද කොයිද තායිලන්තේ නම් කුඩු ගෙනාවා. ඒ සාමණේර හාමුදුරුවෝ ගෙනාවනේ. අධිකරණයෙන් තීන්දුවක් දෙන්න කලින් ලංකාවේ ඉහළ සංඝයා වහන්සේලා මොකද කරේ? විනය ආරක්ෂා කරන්න ඕනේ කියලා උන්වහන්සේලාට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගත්තා. දැන් මුන්වහන්සේට විනය ක්‍රියාමාර්ග ගන්නවද නැද්ද කියලා මීක් නැහැ. ඇයි මුනිවත රකින්නේ? උඩ බෞද්ධ ජනතාවට ඒ තියෙන වේදනාව හේතුවක් වීම නිසා ඒ කට්ටිය ක්‍රියාත්මක වෙනවා ඒ ගැන ප්‍රශ්න කරන්න. ඔන්න හේතුඵල දහම. එහෙනම් ඵලය නැති කරගන්න නම් හේතු නැති කරගන්න ඕන. හේතුව විදියට ශ්‍රී ලංකා පොලිසිය හරි විදියට විමර්ශන කටයුතු කරන බව දැනෙන්න ඕන. වගේම සංඝයා වහන්සේලා පල්ලේගම හේමරතන කියන සැකකාරයාට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්න ඕනේ. සරලව මෙච්චරයි. මේ පාර වෙසක් පොයට අටමස්ථානට යද්දී අටමස්ථාන බාර ලොකු හාමුදුරුවෝ පල්ලේගම හේමරතන කියලා කියවෙද්දී බෞද්ධ ජනතාවට අවංක වේදනාවක් එනවා. මට තේරෙන්නේ නැහැ ඒක ඔබ වහන්සේලාට තේරුම් යන්නේ නැත්තේ ඇයි කියලා. ඒ විදියට අපි කතා කරද්දී ඔබ වහන්සේලා ජනමාධ්‍යට වෙලා මේ විදියට කතා කරනවා. දැන් මේගොල්ලන්ට හොද පල්ලමක් වෙලා තියෙනවා. මේ වෙන යම් සිද්ධිදාමයන් අල්ලලා මේ ශාසනයට පහරෙල්ල. ඉතින් ඒක නිසා අපිට ඊටාම පැහැදිලි මෙතන NGO නඩ මේගොල්ලෝ එකතු වෙලා මේ ලොකු ගේම් එකක් ගහන්නේ කියන එක අපිට ඊටාම පැහැදිලි. විශේෂයෙන්ම අපි මේ වෙලාවේ ජනාධිපතිතුමාට අවධාරණය සිහිපත් කරනවා මේ සමාජ මාධ්‍ය නියාමනයක් සිද්ධ කරලා මේ ශාසනයට එල්ල කරන ප්‍රහාරය වළක්වන්නට අවශ්‍ය කරන දැඩි තීන්දුව తీරන ඔබතුමා ගන්න කියන ඔය ඉතින් බලන්නකෝ අපේ හාමුදුරුවෝ වැරදි තැනීමනේ අල්ලගෙන තියෙන්නේ. අපේ හාමුදුරුවනේ අහගන්න. ලංකාවේ මිනිස්සුන්ට වැඩිම අවයව දන් දීලා තියෙන්නේ. ඇට මස් ලේන ආහාර වකුගඩු දීලා තියෙන්නේ අපේ ස්වාමින් වහන්සේලා. ලංකාවේ මිනිස්සු නැති බැරි වෙද්දි වැඩියෙන්ම ගෙවල් දොරවල් හදලා දීලා තියෙන අපේ ස්වාමින් වහන්සේලා. ලංකාවේ මිනිස්සුන්ට කරදරයක් සිද්ධ වෙද්දි ඉන්න හිටින්න තැනක් විදියට තැන් ටික දීලා තියෙන්නේ. පරාර්ථ චර්යාවේ එදලා තියෙන අපේ ස්වාමින් වහන්සේලා. ජාති ආගම කුල මල ભેද එතන ප්‍රශ්නයක් තිබ්බේ නෑ අපේ ස්වාමින් වහන්සේලාට. දැන් සුද්දොන්ටත් බණ කියන්නේ ඉංග්‍රීසි භාෂාව අපේ ස්වාමින් වහන්සේලා ඉගෙන ගන්නවා. අඩේ ඒවා අහද්දි අපේ හිත කොච්චර පිරිසිදු වෙනවද? අපි පෘථග්ජන මිනිස්සු අපි අතින් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. අපි අතින් සිද්ධ වෙන්න පුළුවන් වැරදි මොනවද? වගේ වැරදි කරපුවාම මොන වගේ අගතින් සිද්ධ වෙනවද කියලා අපිව නිවැරදි මඟට යවන්න පුළුවන් හොඳම හැකියාව තියෙන ඔබ වහන්සේලාට. අපි ඔබ වහන්සේලාව විශ්වාස කරනවා. බුදුහාමුදුරන්ගේ අනුගාමිකයෝ විදියට අපි ඔබ වහන්සේලාට හරි විදියට ගෞරව කරනවා. එතකොට අපි විරෝධය දක්වන්නේ ස්වාමින් වහන්සේලාට නෙවෙයි. අපි විරෝධය දක්වන්නේ ඔන්න ඔය අරහත් දජයට මුවා වෙලා ජනතාවගේ විශ්වාසයේ ගෞරවය අවභාවිතා කරන ඒ කුපාඩි සිවුරු රඳවන වලට ඒ තක්කඩි සිවුරු හරුන්ට තමයි අපි විරුද්ධ වෙන්නේ. අනේ අපේ හාමුදුරනේ වරදවා නම් තේරුම් ගන්න එපා. වෙච්ච දේ වෙලා ඉවරයි. නැවත එවැනි දෙයක් නොවෙන්න මෙන්න මේ ඉතිහාස පාඩම හොඳට මතක තියාගන්න. පෙරේද අධිකරණයෙන් තීන්දුව ලබා දුන්නා. කාටද? උඩුවිල සුජාත කියන ලොකු හාමුදුරන්ට. දඬුවම අවුරුදු 10ක් බරපතල වැඩ සහිතව සිර දඬුවම්. මොකද්ද ප්‍රශ්නය? යන්නේ මම 2009 අවුරුද්දට. එතකොට ඒ පුංචි දරුවගේ වයස අවුරුදු 9යි. තාත්තා නෑ. අම්මා මන්ද මානසික. ඒ කියන්නේ ඒ පුංචි කොල්ලා සුනීත සෝපාකගේ කුලේ දරුවෙක්. ඒ දරුවා මහාන කරන්නම් කියලා බාරගත්තා උඩුවිල සුජාත කියන ලොකු හාමුදුරුවෝ. ඊට පස්සේ 2009 අගෝස්තු 21 වෙනිදා රාත්‍රිය උන්චි දරුවව ගෙන්න ගන්නවා කාමරයට. දොරවල් ජනෙල් ඔක්කොම වාලා ඒ දරුවට කියනවා කලිසම ගලවන්න කියලා. මෙතනින් එහාට කතාව ඔබ කැමති නම් අහන්න නැත්නම් ඔබට යන්න පුළුවන්. කලිසම ගලවන්න කියලා. ඒ පුංචි දරුවා, ඒ කියන්නේ 4 පන්තියේනේ අවුරුදු 9යිනේ පුංචි දරුවගේ ගුද මාර්ගෙට අර උඩුවිල සුජාත කියන හාමුදුරන්ගේ පුරුෂ ලිංගය අතුල් කරනවා. රිදෙනවා අපේ හාමුදුරනේ රිදෙනවා. අන්න ඊට පස්සේ නැවැත්තුවාලු. ඊට පස්සේ 2009 අගෝස්තු 25 වෙනිදා ආයෙත් අර පුංචි එකව ගෙන්නගෙන කාමරේට. පුංචි එකාගේ කලව දෙක අස්සෙන්
ඒ ලොකු හාමුදුරුවන්ගේ පුරුෂ ලිංගයෙන් නටවලා තියෙනවා. ඒ පොඩි එක අධිකරණයට කියනවා ඒ ලොකු හාමුදුරුවන්ගේ පුරුෂ ලිංගයෙන් සුදු පාට මොනවද ආව මම ජීවිතේරම දැක්කේ දාලු. ලිංගික අධ්‍යාපනයක අවශ්‍යතාවය පුංචි දරුවන්ට ලබා දිය යුතුයි කියලා අපිට දැන් තේරෙන්නේ නැද්ද? ඔබ හිතන්න පුළුවන් මගේ දරුවන්ට නම් ඕවා මම කියලා දීලායි තියෙන්නේ. හැබැයි අම්මෙක් අප්පෙක් නැති අසරණ ජීවිත ඒ කියන්නේ කාම අතුරයන්ට නිරන්තරයෙන්ම අහු වෙන්න පුළුවන් ලොකුම අවදානමක් තියෙන ජීවිතවලට ඒවා ලැබෙන්න ඕනේ නැද්ද? හොඳ ඇල්ලීම good touch එක මොකද්ද? නරක ඇල්ලීම bad touch එක මොකද්ද කියලා පුංචි උන් දැනගන්න ඕනේ නැද්ද? නැවත එවැනි අසාධාරණකම් අකටයුතුකම් සිදු නොවෙන්න ඕනේ නේද මේ සමාජය තුලේ? එහෙනම් අනිවාර්යයෙන්ම ලිංගික අධ්‍යාපනය ලබා දිය යුතුමයි. කොට දැන් අපේ හාමුදුරුවෝ ඕවට නම් විරුද්ධව සිවුර උස්සගෙන කෑ ගහන්න හදන්න එපා උන් හොඳේ. අන්තිමට කියන්න තියෙන මෙච්චරයි. ඇල්ලේ ගුණවන්ත හාමුදුරුවෝ මාධ්‍යට ඇවිත් කියනවා බුද්ධ ශාසනයට මෙතරම් ගරහන සමාජ මාධ්‍ය ක්‍රියාකාරීත්වයක් අපි මේ තාක්කල් දැක්කේ නෑ කියලා. අපේ හාමුදුරුවනේ ওই කතාව වෙනස් කරගන්න. අපි මේ තාක්කල් දැකලා නෑ බුද්ධ ශාසනයට මෙච්චර කැත වැඩ කරන සංඝ රත්නයක්. හැමෝටම අදාළ නෑ. තොප්පි හරි විදියට දාගන්න. මොකද ඒ සිවුර අස්සේ ඉන්න ඒ ටක්කඩි ටික ඔතනින් ගලව ගන්න ඔබ වහන්සේලා ක්‍රියාත්මක උනේ නැත්නම් ඔබ වහන්සේලාත් අපිට ඇඟිල්ල දික් කරොත් අන්තිමේදී බුද්ධ ශාසනය පිරිහෙන්නෙම බුද්ධ ශාසනය තුලින්ම කියලා බුදුහාමුදුරෝ කියපු ඒ අනාගත වාක්‍ය කවදා හරි ඇත්තක් වේවි. ඒක අපි ජීවත් වෙලා ඉද්දිම අපේ ඇස්පනා අපිට දකින්න ලැබේවි. ඒ පිළිබඳව බෞද්ධෙක් විදියට මට තියෙන්නේ වේදනාවක්. ඔබටත් විවිධාකාර අදහස් තියෙන්න පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි. ජය වේවා.